හායි යාළුවනේ, කොහොමද ඔයාලට සුබ දවසක් වේවා. කට්ටියම සැපෙන් සෞඛ්‍යයෙන් ඉන්නවා. ගොඩක් දවසකින් මට වීඩියෝ එකක් දාන්න බැරි වුණා වැඩත් එක්ක. අද අරන් ඇවිත් සුපිරි ප්‍රොඩක්ට් එකක්. ඔය කොණ්ඩේ යන ප්‍රශ්න වලට ඩැමේජ් වෙච්ච කොණ්ඩ වලට හොඳ ප්‍රොඩක්ට් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම යූස් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් තමයි ගෙනල්ලා තියෙන්නේ. රෞෂන් බ්‍රෑන්ඩ් එකේ ඔලිව් ඔයිල් ට්‍රීට්මන්ට් එක. ඔයාලා දන්නවත් ඇති. මේක මම යූස් කරන හොඳ ඔලිව් ඔයිල් ට්‍රීට්මන්ට් එක. කොණ්ඩ යන ප්‍රශ්න, කොණ්ඩේ ඩැමේජ් වෙච්ච ඒ වගේ ප්‍රශ්න වලට හොඳයි මේ. අපි වැඩිපුර දේවල් කතා කරන විදියට මේ යමු. ඉතින් මේක මුලින්ම ඕපන් කරලා බලන්න කොහොමද කියලා. මම මේ යූස් කරන්නේ මේ මිලිලීටර් 500 එකක්. ඉතින් ඇත්තටම හරිම සුවඳයි. මේ කොළ පාටට හොඳ ගතියක් තියෙනවා. ඇත්තටම මේක පාවිච්චි කරන්නේ කොහොමද? කොහොමද මේක හරියටම පාවිච්චි කරන්නේ? මම ඇත්තටම මේක පාවිච්චි කරන්නේ හොඳ පිරිසිදු කරගෙන කොණ්ඩේ මත නාන්න පැය 3කට වගේ කලින් හිස්කසේ මුල ඉඳන් අගට යනකම් හොඳට ස්කැල්ප් එකේ හොඳට ආලේප කරගෙන කොහොම හරි පැය 3ක් වගේ තියලා හෝදා ගන්නවා. පැය 3කට වගේ පසු නාන්න පැය 3ක් වගේ කලින් ගාගෙන පැය 3කට පස්සේ හෝදා ගන්නවා. ඒක මේ සෝදා ගන්නකොට ෂැම්පූ කන්ඩිෂනර් එක මම පාවිච්චි කරන්නේ නෑ. මේක යූස් කරන දවසට මම ඇත්තටම අර කොණ්ඩේ ගැලවිලා යන තත්ත්වයක කොණ්ඩේ අර ඩැමේජ් වෙලා තියෙන ගතිය ටික නැතුව යනවා. මේක එක දිගට දවස් 4ක් වගේ පාවිච්චි කරනකොට ඔයාට වෙනසක් දැනෙනවා. ඔයාලා පාවිච්චි කරලා බලන්න. එක දිගට පාවිච්චි කරත් මේ ගැටලුවක් වෙන්නේ නෑ. ගොඩක් හොඳයි කොණ්ඩෙට. කිසිම මේ ඒක පාවිච්චකරද්දි මේ ඔළුවේ කැක්කුමක් දෙයක් එහෙම ඇති වෙන්නේ නෑ. දිනපතා පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් දුරට කොණ්ඩේ වැවෙන ප්‍රමාණය වැඩි. දිනපතා පාවිච්චි කරන හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මම කොහොමත් මේක සතියකට 3 පාරක් වගේ තමයි පාවිච්චි කරන්නේ. අර ටයිම් එකක් තියෙන වෙලාවට ඉතින් මම පාවිච්චි කරනවා. ඔයාලට ගෙදර කවුරු හරි ඉන්න කෙනෙක්ට මේක දිනපතා පාවිච්චි කරන්න කිසිම අවුලක් වෙන්නේ නෑ. මම රෙකමන්ඩ් කරනවා ඇත්තටම 100% හොඳයි මේ ප්‍රොඩක්ට් එක. මේකේ මං ගාව තියෙන මිලිලීටර් 500 බොටල් එක. මිලිලීටර් 1000 බොටල් එකක් තියෙනවා. ඔයාලට ගන්නවා නම් මේක ඔන්ලයින් හරහා ගන්නත් පුළුවන්. නැත්නම් කොස්මැටික් ෂොප් වලත් තියෙනවා. ඔරිජිනල් එක ගන්න ෆේක් ඒවත් තියෙනවා ගොඩක් දුරට. හොඳ එකක් බලලා ගන්න. ඇත්තටම ගොඩක් හොඳයි මේක. හරි යාළුවනේ, අද වීඩියෝ එකෙන් ඔයාලට නොතේරුණ දෙයක් තියෙනවා පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්න. මම රෞෂන් ඔලිව් ඔයිල් හෙයාර් ට්‍රීට්මන්ට් එකක් සැලූන් එකේ කරන වීඩියෝ එකක් තියෙනවා. ඒකත් බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකේ ලින්ක් එක දාන්නම්. හරි යාළුවනේ, අදට ගිහිල්ලා එන්නම්. ආයෙත් දවසක සුබ දවසක් වේවා..